ජෙස් පිහිටයි ඔබ සෑම කෙනෙකුටම ජයග්‍රාහී උදෑසනක් ඔබ සෑම කෙනෙක්ම ආදරයෙන් සහ ගෞරවයෙන් පිළිගනු ලබනවා. සෙන්සුරාදා දවස නොවැම්බර් මාසයේ 15 වෙනි දින තුලයි අපි එක්සිත සිටින්නේ උදෑසන පළදරන බීජයක් උදෑසනයේ ආශාව තුලින්. ඉතින් ප්‍රේමාන්ත සෙනග අද දවසේදී ඔබට ජයග්‍රාහී ජීවිතයකට ආශිර්වාද කරන අතර වචනය තුලින් ඉතා ඉක්මනින්ම වචනය තුල තියෙන ගැඹුරු එළිදරව්වට ඔබ ගේන්න කැමති. ඔබ ලෝකයේ කොතන සිටියත් දේශයේ කොතන සිටියත් වචනය තුල මේ සෙනසුරාදා දවසේදී ගොඩනැගෙමි. වචනය තුල තිබෙන ආශිර්වාදය ඵලය භුක්ති විඳින්න කියලා මම ඔබට ආරාධනා කරනවා. ඉතින් ප්‍රේමාන්ත සෙනග අපි ඇතුළෙමු දේව වචනයේට. අද දවසේදී මම ඔබව ගෙනෙන්න කැමති කොරින්ති පොතට. පළවෙනි කොරින්ති පොතේ 13 වෙනි පරිච්ඡේදයේ 11 වෙනි පදයට. පළවෙනි කොරින්ති පොතේ 13 වෙනි පරිච්ඡේදයේ 11 වෙනි වචනේ මෙන්න මෙලෙස දේව වචනේ ලියවිලා තිබෙනවා. ශුද්ධ ලියවිල්ල තුල කියමු. මම බාලයෙක්ව සිටිය කල බාලයෙකු මෙන් කතා කළෙමි, බාලයෙකු මෙන් සිටුවෙමි, බාලයෙකු මෙන් කල්පනා කළෙමි. දැන් මම වැඩි වයසට පැමිණ සිටින බැවින් බාලයෙක්ගේ දේවල් අත්හැර සිටියෙමි. ප්‍රේමාන්ත සෙනග මෙතන දේව වචනේ සඳහන් කරනවා ආත්මිකව මුහුපුරා යෑම සහ ආත්මික ජීවිතයේ ලාභාල අවදිය ගැන. ඉතින් බලන්න ප්‍රේමාන්ත සෙනග ගොඩාක් කිතුණුවන්ට ආත්මිකව පරිණත වෙන්න බැරි වෙලා තිබෙන්නේ මේ පරතරය දෙස බලන්නේ නැති නිසා. මම නැවතත් ඔබට කියන ඔබ සමහර වෙලාවට ඔබගේ කිතුණු ජීවිතය අවුරුදු 20 30 40 වෙන්න පුළුවන්. ඒත් ඔබ තවම උත්තර දෙන්නේ තවම ඔබ කතා කරන්නේ හරියට මේ ගැළවීම නොලබපු මිනිසෙක් වගේ තමයි කතා කරන්න ගත්තම. ප්‍රේමාන්ත සෙනග මෙන්න මේ දේශ පොඩ්ඩක් බලන්න. වචනේ සඳහන් කරනවා බලන්න. මම බාලයෙක්ව සිටිය කල බාලයෙකු මෙන් කතා කළෙමි. ඒක ප්‍රශ්නයක් නෑ. ලෝකයේ ඉඳිද්දි ලෝකාකාරයෙන් කතා කරා. ලෝකයේ විදියට උත්තර දුන්නා. බලන්න වචනේ කියනවා බාලයෙකු මෙන් සිටුවෙමි. බාලයෙකු මෙන් කල්පනා කරමි. බාලයෙකු මෙන් කල්පනා කරමි. අනේ සුව වෙයිද දන්නේ මට සැපීමක් මගේ රැකියාවේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. ගහ දෝෂයක්ද දන්නේ මේ විවිධ මිනිසයන් කතා කරනවා කිතුනෝ වෙලා. මම මොකද්ද ඔබට කියන්නේ? මට අපලයක් තිබෙනවා. මොකද්ද මේ වචනේ සඳහන් කරනවා. බලන්න ඔබ ක්‍රිස්තුස් වහන්සේව පිළිගත්තන් පස්සේ ඔබට බාලයෙකු මෙන් නැත්තම් ඔබගේ කිතුණු ජීවිතේට කලින් තිබුණු ජීවිතේ හිතපු විදියට දැන් ඔබට හිතන්න බෑ කියලායි බයිබලයේ සඳහන් කරන්නේ. නේද? බලන්න වචනේ සඳහන් කරනවා බාලයෙකු මෙන් සිටුවෙමි. මේ දේවල් හිතනවා. අනේ මම තාම ලෙඩයි මේක සුව වෙන්නේත් නැහැ. පොඩ්ඩක් හිතන්න. තේරුණාද? අනේ මම මහ කාලකන්ණියේ මම කරන කිසිම දෙයක් හරියන්නේ නැහැ. පොඩ්ඩක් හිතන්න. මේ වචනේ සඳහන් කරන්නේ බාලයෙකු මෙන් සිටුවෙමි. බාලයෙකු මෙන් කල්පනා කළෙමි. බලන්න ඊළඟට කියනවා දැන් මම වැඩි වයසට පැමිණ සිටින බැවින් බාලයෙකුගේ දේවල් අත්හැර සිටීමේ. දැන් අපිට වචනේ සඳහන් කරන්නේ මොකද්ද? මෙවැනි ආකාර වලින් ස්වභාවයන් වලින් තමන්ගේ කිතුණු ජීවිතය ආරක්ෂා කරගන්න කියලා. ඉතින් මම ඔබට කියනවා ඔබ තවම මේ විදියට වෙන්න පුළුවන් නේද? තවම ඔබ හිතනවා නම් ඔබ පව්කාරයෙක් කියලා. මේ බාලයෙකු මෙන් සිටීම කිතුණු ජීවිතේට ඔබට ශාපයක් වගේ. නැත්තම් වහල්කමක් වගේ. ඔබ නිදහස් වුණු මිනිසෙක්සේ ධර්මිෂ්ඨ මිනිසෙක් ඇදහිල්ලෙන් පියවර ගන්න මිනිසෙක් මෙන් ඇදහිල්ලෙන් කතා කරන මිනිසෙක් මෙන් ධර්මිෂ්ඨකමේ ආත්මයකින් තීරණ ගන්න මිනිසෙක් මෙන් හැසිරෙන්නේ නැත්තම් ඔබ දන්නද ඔබ පළදරන්න බෑ ඔබට. ඔබ වචනය ගැන දැනගෙන ඉන්න පුළුවන්. වචනය ඔබ තුල නැති නිසා ඔබට දෙවියන් වහන්සේගේ යමක් කිල්ලුවට ආශිර්වාදයක් නැහැ. ඊයේ දවසේදී අපි ඉගෙන ගත්තනේ නේද? යෝහන් 15:7 නේද? එතන සඳහන් කර මාතුලේ පවතින්න කියලා. ඉතින් එවිට නුඹලා මාතුලේද මම නුඹලා තුලේද වචනේ තුල පවතිනවා නම් කැමති දෙයක් ඉල්ලන්න දෙනවා කියලා කිව්වා. දැන් මෙතන සඳහන් කරන්නේ කැමති දෙයක් ඉල්ලන්නත් අපිට බාලයෙක් මෙන් සිතන්න බෑ. දැන් අපි බාලයෙකු මෙන් හැසිරෙන්න බෑ. වචනේ සඳහන් කරනවා අපි බාලයෙකු මෙන් සිටි අවදියක් තිබුණා. දැන් අපි එළියට ඇවිල්ලා දෙවියන් වහන්සේගේ කරුණාව ලැබලා ඉන්නවා. ඉතින් මම අද දවසේදී ඔබට කියන්න කැමතියි. පළවෙනි කොරින්ති 13:11 වෙනි පදේ වචනේ සඳහන් කරන මේ ඉලිදරව්ව දෙස බලන්න. මේ වචනේ තුල හැසිරෙන්න. ගොඩාක් කිතුණුවන්ට පළදරන්න බැරි වෙලා තියෙන ප්‍රධානම දේ තමන් කල්පනා කරන විදිය, තමන් කතා කරන වචන, තමන්ගේ ඇදහිල්ල, තමන් තබල තියෙන ස්ථානය, තමන්ගේ ජීවිතේ තීරණ ගන්න විදිය, තමන්ට ඇදහිල්ලෙන් ආත්මිකව මුහුපුරා තීරණ ගන්නට බැරි හේතු කාරණා මේ ඔක්කොම බාලයෙකුගේ ස්වභාවයක් ලෙස දැකලා අද මේ ස්වභාවය කඩාගෙන එළියට ඇවිල්ලා ස්වාමීන් වහන්සේගෙන් අලුත් ජීවිතයක් ඉල්ලන්න. අන්න එවිට ඔබ මේ උදෑසන පළදරන්ට යනවා. අපි යාක්ෂා කරමු. මම කැමති ඔබ වෙනුවෙන් යාක්ෂා කරන්න. අපි යාක්ෂා කරමු.
අතිශුද්ධ කරුණාවන්ත මහෝත්තම දෙවි පියාණනි ස්තුති ස්වාමිනී මේ පළවෙනි කොරින්ති 13 වෙනි පරිච්ඡේදයේ 11 වෙනි පදේ නිසා වචනේ සඳහන් කරනවා මම බාලයෙකුව සිටිය කල බාලයෙකු මෙන් කතා කළේ මේ බාලයෙකු මෙන් සිටුවේ මේ බාලයෙකු මෙන් කල්පනා කරමි දැන් මම වැඩි වයසට පැමිණ සිටින බැවින් බාලයෙකුගේ දේවල් අත්හැර සිටියේ මේ පියාණනි මෙන්න මේ එලිදරව්ව තුල මේ අතරින්ට උන්ට කරුණාව දුන මැනව රෝගීව යමෙක් සිටිනවා නම් ඒ රෝගේ වහල්කමේ ජීවිතය තුලම මුලා වෙමින් ඒ රෝගේ වර්ණනා කරනවා පියාණනි ස්ථානයේ නැගිටින්න උන්ට කරුණාව දුන මැනව පියාණනි යමෙක් බෙලහිනව ඉන්නවද දුර්වල වෙලා ඉන්නවද අසාර්ථක වෙලා ඉන්නවද ඇදහිල්ලෙන් බිඳ වැටෙලා ඉන්නවද ඇදහිල්ල භාවිතා නොකල කිතුණුවෙක්සේ සිටිනවද පියාණනි මම ප්‍රකාශ කරනවා ස්වාමිනී වහල්කමේ මන්මාවත් වලින් පාපේ මන්මාවත් වලින් හිරවීමේ මන්මාවත් වලින් අද දවසේදී එළියට එන්න උන්ට ආශිර්වාද කළ මැනව මේ වචනේ උන් තුල ස්වාමිනී ප්‍රකාශ වෙද්දී මේ වචනේ උන් තුල ස්වාමිනී මුල් ඇද ගනිද්දී එහි තුල පියාණනි පළදරන්ට එකිනෙකාට ආශිර්වාද කළ මැනව අද දවසේදී ස්වාමිනී යමෙක් මේ වචනේ අසනවද මේ ආශාව සමග එක්සිටව සිටිනවද ඔවුන්ගේ බැඳුම් ගැලවේවා යේසුස් වහන්සේගේ නාමයෙන් ඔහුගේ ජීවිතයේ ස්වාමිනී මිදීමට විරුද්ධව තිබෙන සියලු වහල්කම් වලින් ඔවුන් නිදහස් වේවා යේසුස් වහන්සේගේ නාමයෙන් ඔවුන් කොතන සිටියත් ඔවුන්ගේ ජීවිතවල නව දොරටු විවෘත වේවා මේ වචනේ තුල තිබෙන ස්වාමිනී ආත්මික සාරවත්කම ඔවුන් තුලට වැగిරේවා යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේම බලවන්ත උතුම් වූ නාමයෙන් ආමේන්. ප්‍රේමවන්ත සෙනග අද දවස සෙන්සුරාදා දවස. ඉතින් අද දවසේදී මම ඔබව දැනුවත් කරනවා අපගේ මහනුවර දේව මෙහෙය තිබෙනවා. උදෑසන 9ට ආරාධනා කරනවා ගෞරවයෙන් සහාදරයෙන් නුවරට එන්න පැමිණ දේව ආශිර්වාදය ලබන්න. අපේ නුවර දේව මෙහෙය පවත්වන ස්ථානය තමයි යටි නුවර වීදියේ සමුපකාර ශාලාවේ. ඉතින් යටි නුවර වීදියේ සමුපකාර ශාලාවට එන්න කච්චේරිය අසල තමයි සමුපකාර ශාලාව තියෙන්නේ. උදෑසන 9ට මහනුවර අද අපගේ දේව මෙහෙය පවත්වනවා ගෞරවයෙන් සහාදරයෙන් ආරාධනා කරනවා. හෙට දවසේදී අපගේ ඉරිදා දේව මෙහෙය මාතර පොල්ලෙන සුභාරාජ්‍ය දේවස්ථානයේ පවත්වනවා. ප්‍රථම වතාවට මේ ආක්ෂා වසන අය අනිවාර්යයෙන්ම ඔබ දෙවියන් වහන්සේගේ කරුණාව අත්දකින්න අපගේ දේව මෙහෙයන් වලට සම්බන්ධ වෙන්න. ඉතින් අපි ඔබට ගෞරවයෙන් සහාදරයෙන් ආරාධනා කරනවා. ඉරිදා දවසේ උදෑසන 9ට මාතර පොල්ලෙන සුභාරාජ්‍ය දේවස්ථානයේ සවස් 2:30ට ගාල්ලේ පවත්වනවා. සිකුරාදා අපි කුලියාපිටිය පවත්වනවා. සෙන්සුරාදා මහනුවර පවත්වනවා. ඉරිදා උදෑසන මාතර අවස 2:30ට ගාල්ලේ. ඉතින් අපගේ සබත් දේව මෙහෙයන් පවත්වනවා. සුව මෙහෙයත් එක්ක තමයි යන්නේ. ඉතින් අපි ඔබට ගෞරවයෙන් සහාදරයෙන් ආරාධනා කරනවා පැමිණ දේව ආශිර්වාදය ලබන්න. ඉතින් ප්‍රේමවන්ත සෙනග විශේෂ කාරණාවක් ඒ තමයි ඇවිල්ලා වැපිරීමේ මංගල්‍යය දෙසැම්බර් මාසයේ පැමිණෙනවා දෙවනි සතියේ. ඉතින් 12 වෙනි මාසේ 12 වෙනිදා අපි පවත්වනවා කුලියාපිටි අපේ වැපිරීමේ මංගල්‍ය දේව මෙහෙයට ඔබට ගෞරවයෙන් ආරාධනා කරනවා පැමිණ දේව ආශිර්වාදය ලබන්න. ඉතින් ඔබ විශේෂයෙන් සූදානම් කරගත්තා වූ බීජ ඔබ මේ සේවය තුලින් අත්විඳිනවා ආශිර්වාද ලබනවා. ඉතින් අපි ඔබට ආරාධනා කරනවා වර්ෂයේ අවසාන මාසයේදී වැපිරීමේ මංගල්‍යයට ඇතුල් වෙන්න. නිග්මයාම පොතේ 23:16 වෙනි පදේ බලන්න වචනේ සඳහන් කරන එළිදරව්ව ඇයි අපි මේ වැපිරීමේ මංගල්‍ය කරන්න ඕනේ මොකද කියලා නිග්මයාම පොතේ 23:16 සඳහන් කරනවා. ඉතින් අපි ඔබට ගෞරවයෙන් ආරාධනා කරනවා මේ වැපිරීමේ මංගල්‍යයේ දේව මෙහෙයට අපි ඔබට ආරාධනා කරනවා දෙසැම්බර් මාසේ 12 වෙනි මාසේ 12 වෙනිදා කුලියාපිටියට එන්න. ඒ වගේම 13 වෙනිදා මහනුවර පවත්වන වැපිරීමේ මංගල්‍යයේ 14 වෙනිදා අපි මාතර පොල්ලෙන සුභාරාජ්‍ය දේවස්ථානයේ උදෑසන පවත්වනවා. ඒ වගේම 14 හවස ගාල්ල අපගේ සභාවේ පවත්වනවා වැපිරීමේ මංගල්‍යය. ඒ වගේම අපිත් එක්ක ජාත්‍යන්තර සභාව අපගේ විවිධ රටවල් වල සිටින අයට අපි ආරාධනා කරනවා වැපිරීමේ මංගල්‍යයට ඔබට සම්බන්ධ වෙන්න පුළුවන්. දෙසැම්බර් මාසයේ දෙවනි සතියේදී ඊට ප්‍රථමයෙන් ඔබට පුළුවන් ඔබ සූදානම් කරගත්තා වූ සියලු බීජ දේව රාජ්‍යයට වෙන් කරන සියලු පඳුරු ඔබට පුළුවන් අපගේ ගිණුම් අංකය ලබාගෙන ඒ ගිණුම් අංකය හරහා ඔබට පුළුවන් අපගේ ගිණුමට සභාවේ ගිණුමට ඔබට පුළුවන් වපුරන්න වපුරල ඉවර වෙලා ඒ රිසීට් එක ඔබට පුළුවන් අපේ WhatsApp ඔස්සේ ඔබ අපව දැනුවත් කරන්න. අපි ඔබ උදෙසා මැදිහත් කාර්යක්‍රම කරනවා. ඒ වැපිරීමේ මංගල්‍ය තුලින් ඔබගේ ජීවිතේ බලවත් දේ පුදුම දේ ඔබ 26 වර්ෂයේදී අත්දකින්න යනවා. එහෙනම් දිනපතා වචනේ අසන පිණිස අපගේ YouTube නාලිකාව subscribe කර තබා ගන්න. ජයග්‍රාහී දවසක් ඔබට ජේසු පිහිටයි.